ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ මගේ තුවාල පුතාලා හැමදෙනාම සනීපෙන් ඉන්නව නේද? DP Kids අපේ YouTube channel එකට එකතු වෙලා ඉන්න අපේ දුවලා පුතාලා දැන් දන්නවා මොනවද අපි අද අලුත් නිර්මාණයක් කරනවානේ මොනවද අපි කරන්න යන්නේ කියලා දැන් බලාගෙන නේද ඉන්නේ. මේ බලන්න. ලස්සනයිද? මම මේ මල් කූඩේ කියන්නේ මේ ෆ්ලවර් බාස්කට් එක තමයි අද දුවලා පුතාලත් එක්ක හදාගෙන යන්නේ. හදන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මං ඒකට තෝරගත්තා මේ වගේ එක පැත්තක මෝස්තරයක් තියෙන කොලයකුත් අනිත් පැත්තේ තනි පාටක් තියෙන කොලයකුත් යොදා ගත්තා. දැන් මගේ සමහර දුවලා පුතාලට පොඩ්ඩක් හිත රිදෙනවා නේද? නැන්දට නම් තියෙනවා ලස්සන කොළ අපි ළඟ නෑ කියලා. ඇත්තටම මට මගේ යාළුවෝ මේ කොළ දීලා තියෙන්නේ මගේ දුවලා පුතාලට ජපානයේ හරියටම ඔරිගමි නිර්මාණය කියන්නේ ලස්සන ලෝකේ තියෙන ලස්සන කොළ මගේ දුවලා පුතාලටත් බලා ගන්න අවස්ථාවක් උදා කරලා දෙන්න ඕනේ හින්දා. ඉතින් මේ වගේ නෙමෙයි සමහර විට මීට වැඩිය ලස්සන කොළ අපිට ගෙදර පොඩ්ඩක් එහාට මෙහාට ගිහිල්ලා බැලුවොත් හොයාගන්න පුළුවන් වෙයි. මේක ඇත්තටම කියනවා නම් ලස්සන මැගසින් එකක නැත්නම් පරණ කැලෙන්ඩර් එකක පුතා ගිහිල්ලා බලන්න කාමරේ හැමතැනම බලන්න. ලස්සන පාටවල් තියෙන කොළ ගත්තොත් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න පුළුවන්. පොඩ්ඩක්වත් දුක හිතන්න එපා. දුවලා පුතාලට ලස්සන පාට තියෙන කොළ ගෙදරින්ම හොයාගන්න පුළුවන්. වෙළඳපොළට මිලදී ගන්න යන්නේ නැතුව. අන්න දැන් අපි මේ තියෙන කොළෙන් කොහොමද මේක හදන්නේ කියලා බලමු. හරි. මේ කොළේ අරගෙන අපි මෙහෙම දෙකට නමන්න ඕනේ. අපි මේ මෝස්තර තියෙන කොළ පැත්ත එළියට එන්න ඕන නම් අපි මෙහෙමයි නමන්න ඕනේ. තනි පාට කොළයක් නම් ඒක ඕනි පැත්තක් ගත්තට කමක් නැහැ. ඊළඟට අපි කරන්නේ මේකේ අර වෙනදා වගේ මැද ලකුණු කරගන්නවා යන්තම්. ඊළඟට කරන්නේ මේක මෙතන ඉනුත් මෙහෙම මැද ලකුණු කරගෙන මේ කෙළවර මෙතනට එකතු කරනවා. ඊළඟට මේ කෙළවර මෙතනට එකතු කරනවා. ඊළඟට අපි මේක මෙන්න මෙහෙම පරිස්සමෙන් දෙකට නමා ගන්නවා. මේ විදිහට දෙකට නමා ගන්නවා. නමාගෙන අපි මේ කොළ දෙකම මෙන්න මේ විදිහට පොඩි දාරයක් ඇඳ ගන්නවා. ඒ ඇඳගෙන අපි මේ කෙළවරින් කපන්න පටන් ගන්නවා. මේ අපි මෙතන නැමුම තියෙන තැනින් ඒක කපලා ඉවර කරන්න. දෙකම හරියට ගාන්ට තියෙනවද කියලා අපි බලන්න ඕනේ කපනකොට. මෙහෙම කපලා පොඩ්ඩක් ඉතුරු කරනවා. ඊළඟට මේක සම්පූර්ණයෙන් මේ හරියට තද කරන මේ විදිහට නමන්න එපා. මේ උඩ කෑල්ල විතරක් පරිස්සමින් නමා ගන්න. දැන් ඊළඟට මෙන්න මෙහෙම කොටසක් එනවා. ඊට පස්සේ අපේ මේ ලොකු ත්‍රිකෝණයක් ඉතුරු වෙන කෑල්ල තියෙනවානේ. ඉතින් ඒ ත්‍රිකෝණයෙන් මෙන්න මෙහෙම නමන්න. අනිත් කොටස අනිත් පැත්තට නමන්න. මේ බලන්න අපේ ලස්සන මල් කූඩේ අපි හදාගෙන ඉවරයි. ඉතින් මේක මෙහෙම දිග ඇරලා ඇතුළට අපිට මොනවා හරි දෙයක් අවශ්‍ය නම් දාගන්නත් පුළුවන්. ඒකේ මේ පැත්තේ ලස්සන හැඩයක් එනවා මෙහෙම. මේ පැත්තේ ලස්සන හැඩයක් එනවා. ඉතින් නිර්මාණයකට එකතු කරගද්දී දුවලා පුතාලට පුළුවන් මේකේ කැමති පැත්තක් මේතන විතරක් ගම් ටිකක් ගාලා මෙහෙම අලවගෙන අපි දැන් ගොඩක් නිර්මාණ කරානේ මෙච්චර දවස් ලස්සන මල් හැදුවා පොඩි කාඩ් හැදුවා. ඉතින් අපිට ඒ වගේ දෙයක් අර මම යොදාගත්තේ නම් අපි මුලින්ම ඉගෙන ගත්ත ටියුලිප් මල. ඉතින් පුතාලට පුළුවන් අපි ඉගෙන ගත්ත මල් ඔක්කොම එක එක හදලා මේ බාස්කට් එක මල් වලින් පුරව ගන්න. ඉතින් මං පොඩි සුබ පැතුමකුත් එකතු කරලා බැලුවා. මගේ දුවලා පුතාලට හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් මේ වගේ ෆ්ලවර් බාස්කට් එකක්. අනිවාර්යයෙන්ම හදලා බලන්න. මල් පුරවලා කාමරේ ලස්සන කරගන්න.
ඉතින් මගේ දුවලා පුතාලා හැමදාමත් අපේ DP Kids YouTube channel එකත් එක්ක එකතු වෙන්න දිගටම අපිව subscribe කරන්න. අපිට මොනවද පුතාලා දැනගන්න කැමති කියලා ලියලා එවන්න. අපි දිගටම ලස්සන දේවල් හදමු. ඉහිලා එන්නම් ආයිබෝවන්.